ඉතින් යාළුවනේ අද මම කියලා දෙන්න යන්නේ ඕනෑම සංඛ්‍යාවක් 9න් බෙදා ගන්න පුළුවන් ඉතාමත් කෙටි ක්‍රමයක් ගැන. ඉතින් මම උදාහරණ කිහිපයකින් මේ ක්‍රමය ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න. උදාහරණ එක වශයෙන් මම අර ගන්නවා 34685ක් බෙදීම 9. ඉතින් ඉතාමත් සරල පියවර කිහිපයක් කරන්න තියෙන්නේ. මුලින්ම ඔයාලා මේ තියෙන පළමු සංඛ්‍යාව 15න් ලියා ගන්න. එතන මෙතන තියෙන පළමු සංඛ්‍යාව වෙන්නේ 3. 3 15න් ලියා ගන්නවා. ඊළඟට කරන්න තියෙන්නේ මෙයාට ආසන්නව සංඛ්‍යා කිහිපයත් එක්ක මෙහෙම එක දිගට එකතු කරන් යන අවසාන සංඛ්‍යාව වෙනකම්. පළවෙනි පියවර පළමු ඉලක්කම 15න් ලියා ගත්තා. ඊළඟට ආසන්නම සංඛ්‍යාවත් එක්ක එකිනෙක එකතු කරගෙන යන්න තියෙන්නේ. 3ට 4ක් එකතු කරාම 7යි. හොඳට මතක තියාගන්න අපිට එක වතාවකට ලියන්න පුළුවන් එක ඉලක්කමක් පමණයි. නිකන් හරි එක ඉලක්කමකට වඩා ලොකු සංඛ්‍යා දෙක ගණනක් ආවොත් ආසන්නම කලින් සංඛ්‍යාවට එකතු කරන්න තියෙනවා. 3 ගත්තා. 3ට 4 එකතු වුණාම 7යි. 7ට 6ක් එකතු වුණාම 13යි. 13න් 3 දැම්මා එකක්. ඔන්න කලින් තියෙන එක්කනට එකතු කරා. 13ට 8ක් එකතු කරා 21යි. එක දැම්මා. කලින් තියෙන එක්කනට දෙක දැම්මා. 21කට 5ක් එකතු කරා 26යි. 6යි 2 වශයෙන් ලියන්නේ නැහැ. හොඳට මතක තියාගන්න අපි අන්තිම සංඛ්‍යාව එකතු වුණාට පස්සේ ඒ එන එකතුව අපි සයිඩ් එකකින් වෙනම ලියාගෙන එයාව 9න් බෙදලා උත්තරේ ගන්න ඕනේ. ඉතින් අපි 26 9න් බෙදුවම අපිට එන උත්තරේ බලමු. 26 බෙදීම 9 2යි 18යි 8ක් ඉතුරු. දෙකක් තියෙනවා ගුණාකාර 8ක් ඉතුරු වෙනවා. අපි මේ බෙදිලා එන සංඛ්‍යාව අපි මේක ස්ථානයට එකතු කරන්න ඕනේ. ගමු එකතුව 3යි 5යි 8යි 3යි. අපිට 34685 9න් බෙදුවම අගය ලැබෙනවා 3853ක් විදිහට ඉතිරි වෙනවා 8ක්. ඉතින් අපිට මෙයාව එකපාර සුළු කරලා දශමයක් විදිහට තියන්න ඕන නම් අපි කරන්න තියෙන්නේ මෙයාගේ අගට මේ 8 ඇඩ් කරන එක විතරයි. ඒතර 8 එක දිගට යනවා. ඒතර මේ වගේ සංඛ්‍යාවකට අපි කියනවා සමාවර්ත දශමයක් කියලා. ඒතර මේ සමාවර්ත දශම වලදී අපිට පුළුවන් මේ රිපීට් වෙන නම්බර් එක දිගට යන නම්බර් එක කැටි කරලා දක්වන්න. ඒතකොට ඒ රිපීට් වෙන නම්බර් එකකින් අපි ඔය වගේ සලකුණක් ලකුණු කරනවා. එතකොට යාව සමාවර්ත දශමයක් විදිහට හඳුනා ගන්න පුළුවන්. අපි බලමු අපේ ඊළඟ උදාහරණය. මම අර ගන්නවා උදාහරණය 2 වශයෙන් 4,32,658 බෙදීම 9. මම ආයෙත් මතක් කරලා ඉන්නම් ඔයගලන්ට පියවර ටික. පළවෙනි පියවරෙන් කරේ එක ස්ථානයේ මුලින්ම පළමු සංඛ්‍යාව 15ට අරගත්තා. ඊළඟට එක ස්ථානයේ වෙනකන් තියෙන සංඛ්‍යා ටිකේ එකතුව අරගෙන ගියා. ඊළඟට මේ එක ස්ථානයගේ අන්තිම සලකුණු වෙනකන් ආවට පස්සේ එයාගේ මෙතන ලියන්නේ කෙලින්ම අපි 9න් බෙදලා තමයි අරගන්නේ. බෙදලා එන සංඛ්‍යාව මේ මෙතනින් ලියා ගන්නවා. ඉතිරිය වෙනම ලියා ගන්නවා. මේ ළඟ සංඛ්‍යා ටික එකතුව අරගත්තට පස්සේ අපිට මේ රිපීට් වෙන සංඛ්‍යාව හොයා ගන්න පුළුවන් මේ ඉතිරි වෙන අගයෙන්. අපි මේ ඉතිරි වෙන අගයට කියනවා රිමේන්ඩර් එක කියලා. අපි r කියලා සලකුණු කරමු. රිමේන්ඩර් එක 8ක් වශයෙන් මේ ගාන අපිට තියෙනවා. අපි මේ ගාන ගමු දැන්. කෙලින්ම එකපාරම උත්තරේ අරගන්න try කරමු. 9න් බෙදද්දි පළමු සංඛ්‍යාව 15න් ලියලා ඊළඟට 4ට 3ක් එකතු කරාම 7යි 4ට 2ක් එකතු කරාම 9යි 9ට 6ක් එකතු කරාම 15යි 5 දාන එකක් ඉතුරුයි 15ට 5ක් එකතු කරාම 20යි බිඳුව දාන දෙකක් ඉතුරුයි 20ට 8ක් එකතු කරාම මෙතන ලියන්න එපා අවසාන සංඛ්‍යාව නිසා 28 9න් බෙදලා ගන්න. ඒක බෙදුවම අපිට එනවා 28ට 9 ඒවා 3ක් විදියට ඉතිරිය 1යි. 9 වරක් 3 27යි. ඒතර එකක් ඉතුරු වෙනවා. මේ 3 අපි මෙතනට ගෙනල්ලා එකතු කරන්න ඕන. අපිට ලැබෙනවා 3යි 7යි බිඳුව දාන එකක් ඉතුරුයි 8යි 8ක් වශයෙන් 48073ක් වශයෙන් ලැබෙනවා පිළිතුර. මෙයාගේ ෆයිනල් ආන්සර් එක අපි අර ගමු. ඒතර මේ තියෙන රිමේන්ඩර් එක කෙලිම උත්තරයට දාන්න තියෙනවා. 48073.1 වශයෙන් අපිට මෙයාගේ පිළිතුර ලැබෙනවා.
අපි බලමු ඊළඟ උදාහරණය. උදාහරණය 3 මම අරගන්නවා 7,21,305 බෙදීම 9. මෙයාගේ පිළිතුර අරගමු. පළමු සංඛ්‍යාව හැමම ලියාගත්තා. 4 2ක් එකතු කරාම 9යි. 9ට එකක් එකතු කරාම 10යි. බිඳුව දැම්ම එකක් ඉදිරියි. 10ට 3ක් 13යි. එකක් ඉදිරියි. 13ට බිඳුවක් 13මයි. 3 දැම්ම එකක් ඉදිරියි. 13ට 5ක් 18යි. වෙනම ලියාගත්තා. අවසාන සංඛ්‍යාව නිසා 18 9 බෙදුවම 2යි. ඉතිරි මුකුත්ම නැහැ. ඉතින් දැන් මේ දෙක අපි කෙලින්ම මෙයාට ඇඩ් කරා. අපිට එනවා මෙයාගේ ෆයිනල් ආන්සර් එකපාර 80,145ක් වශයෙන්. මේක 9 ගුණාකාරයක්. ඒ නිසා තමයි අපිට මෙයාට දශම රහිතව ගානේ පිළිතුරු උත්තරේ ලැබුණේ. අපි බලමු මේ එපිසෝඩ් එකේ කරන අපි අවසාන උදාහරණය. මාර ගන්නවා 25,183 බෙදීම 9. ඉතින් ඔයාලට පුළුවන් මේ ගාන try කරන්න. ඔයගොල්ලෝ වීඩියෝ එක පෝස්ට් කරලා ගාන හදන්න. ඊට පස්සේ මගේ ආන්සර් එකත් එක්ක සංසන්දනය කරන්න. ඉතින් දැන් මම ගාන හදන්නම්. බලමු අපි උත්තරේ. පළමු සංඛ්‍යාව හැමම ලියාගත්තා. 2ට 5ක් එකතු කරනවා 7යි. 8යි 8ටයි 16න් 6 දැම්ම එකක් ඉතුරුයි. 16ට 3ක් 19යි. 19 පැත්තකින් ලියාගෙන බෙදලා බැලුවා. අපිට එනවා 2යි ඉතුරු එකක් වශයෙන්. ඒතර මේ දෙක අපි මෙතනට ඇඩ් කරා. අපි එකතුව ගත්තොත් අපිට එනවා 2798යි මේ තියෙන රිපීට් වෙන සංඛ්‍යාව. දශම 1යි වශයෙන්. තාමත් සරලයි. ඔයාලට පුළුවන් මේ බෙදීමේ ප්‍රති ක්‍රමය පාවිච්චි කරලා ඔයගොල්ලෝගේ සුළු කිරීමේ වේගය හදාගන්න. ඉතින් මෙවැනි වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.